අයිබෝන් කියල ප්‍රාථනා කරන අදත් සියලු දෙනාටම අපේ YouTube channel එකට ආපු. ඉතින් ගොඩ කාලෙකට පස්සේ තමයි අද අපි මේ වීඩියෝ එකක් කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් මැසේජ් කරලා අහලා තිබ්බා වීඩියෝස් කරන්න මොකද කියලා. ඉතින් ඒ වගේම මැසේජ් කරපු කමෙන්ට් කරපු හැම දෙනාටම ගොඩක් ස්තුතියි. ඉතින් අදත් අපි අරන් ආවා FD වීඩියෝ එක. ඉතින් ෆික්ස් ඩිපොසිට් රේට්ස් විශාල වශයෙන් වැඩි වුණා දැන් රටේ දින තත්ත්වයක්ත් එක්කම මහ බැංකු තීරණත් එක්කම. ඉතින් අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ ජාතික ඉදිරි කිරීම බැංකුවේ එහෙම නැත්නම් NSB බැංකුවේ ෆික්ස් ඩිපොසිට් රේට්ස් කොහොමද කියලා. ඉතින් වැඩි කතා නැතුව අපි දැන් යමු වීඩියෝ එකට. මුලින් මතක් කරන්න ඕනේ NSB බැංක් කියන්නේ ලංකාවේ තියෙන ස්ථාවරම බැංකුවක්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම බයක් නැතුව ඔයගලන්ට FD එකක් වගේම ඔයගලන්ගේ ඉතිරි කිරීමේ ගිණුම් ඒ වගේම බැංකු කටයුතු සියල්ලක්ම සිදු කරන්න පුළුවන් ගොඩක් හොඳ බැංකුවක් තමයි ජාතික ඉතිරි කිරීමේ බැංකුව. එහෙම නැත්නම් NSB බැංකුව කියලා කියන්නේ. ඉතින් අපි බලමු FD පැත්තට ගිහිල්ලා කොහොමද රේට්ස් වෙනස් වෙලා තියෙන්නේ, කොහොමද රේට්ස් අඩු වැඩි වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපිට මෙතනින් බලාගන්න පුළුවන් වෙනවා 2022 6 වෙනි මාසේ පළවෙනිදා. එහෙම නැත්නම් ජූනි මාසේ පළවෙනිදා තමයි මේ රේට්ස් අප්ඩේට් වෙලා තියෙන්නේ මෙන්න මේ වෙබ්සයිට් එකේ. ඉතින් අපිට මෙතනින් සේවිං ඩිපොසිට්ස් වලදී බලාගන්න පුළුවන් සාමාන්‍යයෙන් අපිට ඇනුවල් ඉන්ට්‍රස්ට් එක 3.5ක් වගේ තමයි අපිට හම්බෙන්නේ සේවිංස් ඩිපොසිට් වලදී. ඉතින් ඊට වඩා ගොඩක් හොඳ ඉන්ට්‍රස්ටයක් දෙන නිසා තමයි ගොඩක් දෙනෙක් සේවිං ඩිපොසිට් වලට යන්නේ නැතුව ෆික්ස් ඩිපොසිට් වලට ගිහලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් කොහොමද ෆික්ස් ඩිපොසිට් රේට්ස් වල තියෙන වෙනස්කම් වගේම කොහොමද දැන් අලුතෙන්ම අපිට හම්බෙන ඉන්ට්‍රස්ට් රේට් එක කියලා. ඉතින් විශේෂයෙන් මතක් කරන්න ඕනේ මෙතන ඔයගොල්ලෝ ෆික්ස් ඩිපොසිට් එකක් දානවා නම් කියන්නේ සාමාන්‍යයෙන් පැටි මුදලක් 5 මිලියන් වලින් වගේ හාට වගේ ෆික්ස් ඩිපොසිට් එකක් දානවා නම් ඔයගොල්ලෝ කෙලින්ම බැංකුවේ මැනේජර්ට කතා කරලා කියන්නේ ස්පෙෂල් රේට් එකක් අපිට ලබා දෙන්න පුළුවන්ද මෙන්න මේ වගේ ප්‍රමාණයක් මම ඩිපොසිට් කරනවා කියලා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් සාමාන්‍ය බැංකුවේ පවතින රේට් එකටත් වඩා පුංචි වෙනස්කමක් සහිතව ගොඩක් හොඳ රේට් එකක් ඔයගොල්ලෝ ලබා ගන්න. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මාස 60 ෆික්ස් ඩිපොසිට් එකට 15.5 බිඳුවක් හම් වෙනවා. ඒ කියන්නේ මිනිමම් ඩිපොසිට් එක ඔයාලට රුපියල් ලක්ෂයක් තමයි මිනිමම් ඩිපොසිට් එක. නමුත් මේක මැචුරිටි එකේ තමයි ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මන්ත්ලි ලබා ගන්න විදිහක් නැහැ. මන්ත්ලි ලබා ගන්නවා නම් ඔයා මිනිමම් දාන්න ඕනේ ලක්ෂ 50ක්. ඉතින් ලක්ෂ 50ක් මිනිමම් දානවා නම් ඔයාලට මන්ත්ලි ලබා ගන්න පුළුවන් 15.2ක වගේ බොලි ප්‍රතිශතයක්. ඉතින් ඇනුවල් රේට් එක විදිහට මෙතනින් අපිට ගන්න පුළුවන් 14.25ක්. ඉතින් මාස 36 මේගොල්ලෝ මෙතනින් බෙදලා වෙන් කරලා තියෙනවා. මැචුරිටි එකේදී 13.19ක් වගේ තමයි පොලි ප්‍රතිශතයක් හම් වෙන්නේ ඉෆෙක්ටිව් ඉන්ට්‍රස්ට් රේට් එක විදිහට. ඉතින් මෙතනින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ෆික්ස් ඩිපොසිට් එක මැචුරිටි එකේදී 15ක් ඔයගොල්ලන්ට හම්බ වෙනවා. මිනිමම් ඩිපොසිට් එක රුපියල් 25000යි. ඒ වගේම ඔයාලට මන්ත්ලි කියන්නේ NSB බැංක් එකේ මන්ත්ලි මාස 36කට ගන්න ඕන ඔයාලට ලක්ෂ 50ක් අවශ්‍ය වෙනවා. ඉතින් ඔයා ලක්ෂ 50ක් දානවා නම් වගේ තමයි කියන්නේ මිනිමම් ඩිපොසිට් එක ලක්ෂ 50ක් දානවා නම් තමයි ඔයාලට අවුරුදු 3කට මන්ත්ලි ෆික්ස් ඩිපොසිට් ඉන්ට්‍රස්ට් රේට් එක ලබා ගන්න පුළුවන්. ඉතින් මේක අවුරුදු 5ට සහ අවුරුදු 3ට වගේ තමයි මේ රේට්ස් වෙනස් කරලා තියෙන්නේ. මොකද ඒගොල්ලෝ ෆික්ස් ඩිපොසිට් එකේදී ෆික්ස් ඉන්ට්‍රස්ට් රේට් එකක් දෙන්න අපිට ඒගොල්ලෝ බැඳිලා ඉන්න නිසා තමයි මෙන්න මේ විදිහට ලොකු ඩිපොසිට් එකක් ඉල්ලන්නේ අපෙන් ඉන්ට්‍රස්ට් රේට් එක ලබා දෙන්න. ඉතින් මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් මාස 24. ඉතින් මාස 24 දී ෆික්ස් ඩිපොසිට් එකේදී ඔයගලන්ට මිනිමම් රුපියල් 1000ක වගේ ඩිපොසිට් එකකින් පටන් ගන්න පුළුවන්. මැචුරිටි එකේදී 14.75ක් හම් වෙනවා. ඒ වගේම අවුරුද්දේ ෆික්ස් ඩිපොසිට් එකේ රුපියල් 1000යි මැචුරිටි එකේදී 12ක් හම් වෙනවා. ඒ කියන්නේ මාසෙකට 100ක් වගේ පොලි ප්‍රතිශතයක් තමයි ඔයාලට හම්බෙන්නේ. ඉතින් මාස 12ට මන්ත්ලි ඉන්ට්‍රස්ට් රේට් එක ගන්නවා නම් ඒත් එතන වෙනස් වෙනවා. මිනිමම් ඩිපොසිට් amount එක රුපියල් 25000ක් විදිහට. ඉතින් 11.75ක වගේ පොලි ප්‍රතිශතයක් තමයි ඔයා මාසිකව පොලි ලබා ගන්නවා නම් NSB බැංකුවේදී
ඔයාට හම්බෙන්නේ. ඉතින් මාස 6 ෆික්ස් ඩිපොසිට් එක මාස 3 මාසය වගේම විශේෂ ෆික්ස් ඩිපොසිට් එකක් තාමත් ක්‍රියාත්මක වෙනවා සීනියර් සිටිසන්ස් ආලාගේ account වෙනුවෙන්. ඉතින් අපි ඒකත් බලමු. ඉතින් අවුරුද්දේ ෆික්ස් ඩිපොසිට් එකට වඩා මාස 6 ෆික්ස් ඩිපොසිට් එකට වැඩි ඉන්ට්‍රස්ට් රේට් එකක් ලබා දෙනවා NSB බැංක් එක. මොකද ගොඩක් කෙටි කාලීන ඩිපොසිට් එකක් නිසා. ඒ වගේම ෆික්ස් ඩිපොසිට් එක මාස 3 ෆික්ස් ඩිපොසිට් එකට 15%ක් ලබා දෙනවා. ඉතින් ඒ වගේම මාසේ ෆික්ස් ඩිපොසිට් එකට මිනිමම් රුපියල් ලක්ෂ 5ක් ඔයා තැන්පත් කරන්න ඕනේ. ඉතින් 13.5 බිඳුවක් ඔබට හම්බෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි NSB බැංක් එකේ පසුගියදා ෆික්ස් ඩිපොසිට් රේට්ස් අලුත් උනේ. ඉතින් ෆික්ස් ඩිපොසිට් රේට්ස් ගැන කතා කරද්දි ෆික්ස් ඩිපොසිට් රේට්ස් වැඩි වුණත් රටේ පවතින උද්දමනයත් එක්ක ෆික්ස් ඩිපොසිට් දාලා ඔබට ගොඩක් හොඳ රිටර්න් එකක් ගන්න පුළුවන් වෙනවාද කියන එක ප්‍රශ්නාර්ථයක්. ඉතින් අපි ඒකනත් ඉදිරියේදී කතා කරමු. ඉතින් දැනට කලින් තිබ්බ ෆික්ස් ඩිපොසිට් රේට්ස් වලට වඩා වැඩි හොඳ ෆික්ස් ඩිපොසිට් රේට් එකක් ලබා දෙන නිසා ඔබ සාමාන්‍යයෙන් සේවිංග්ස් ඩිපොසිට් එකේ සල්ලි තියාගෙන ඉන්නවට වඩා ගොඩක් වටිනවා. ගොඩක් හොඳ රිටර්න් එකක් හම්බෙනවා ඔබ ෆික්ස් ඩිපොසිට් එකක් ආරම්භ කරොත්. ඉතින් ගොඩක් හොඳ පොලි ප්‍රතිශතයක් ලබා දෙනවා. සේවිංග්ස් ඩිපොසිට් එකේදී 3% වගේ සාමාන්‍ය සේවිංග්ස් ඩිපොසිට් එකේදී ලබා දෙන්නේ. ඉතින් ඔබට ෆික්ස් ඩිපොසිට් එකේදී අපි බලමු මාසයකට 13.5 බිඳුවක් හම්බ වෙනවා. ඉතින් ඔබ දන්නවා සාමාන්‍ය ඉතිරි කිරීමේ කිරීමක මුල දාලා දෙනට වඩා ගොඩක් හොඳ ඉන්ට්‍රස්ට් රේට් එකක් හම්බ වෙනවා ෆික්ස් ඩිපොසිට් එකේ තැන්පත් කරද්දී. ඉතින් ෆික්ස් ඩිපොසිට් සම්බන්ධයෙන් ගොඩක් ප්‍රශ්න අපිට යොමු කරලා තිබ්බා. ඉතින් අපි ඒ ගැනත් වීඩියෝස් ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. ඊළඟ ජය වේවා.